අයිබෝන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට AMW super videos. ඇත්තටම අපේ ෆොටෝ එක background remove කරගන්න ඕන තරම් apps website වගේ දේවල් ඉන්ටර්නෙට් එකේ දැක් ගන්න පුළුවන්. හැබැයි මේකේ තියෙන ප්‍රධානම ප්‍රශ්නය තමයි ගොඩක් app වලින් වගේම ගොඩක් website වලින් quality විදිහට background remove වෙන්නේ නැති එක. අද මම මේ ගෙනලා තියෙන ක්‍රමයෙන් ඔයාලට පුළුවන් ඔයාගේ ඕනම ෆොටෝ එක background එක ඊටමත් ලේසියෙන් වගේම ගොඩක් quality විදිහට එහෙම නැත්නම් professional විදිහට remove කරගන්න. දැන් මම මේ වීඩියෝ එකට තියෙන like button එක press කරන්න. ඒ වගේම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට ටික වෙලාවකට පස්සේ මතුවෙන bell icon එක touch කරලා ඒකේ all කියන එක select කරන්න. අපි දැන් යමු වීඩියෝ එකට. මුලින්ම ඔයාගේ web browser එකේ remove.bg කියලා search කරන්න. ඊට පස්සේ ඔයාලා මේ වගේ page එකකට එනවා. මේකේ upload image කියන එකට touch කරන්න. මෙතනදී ඔයා image එක select කරගන්න ඕනේ. මම මෙතන තියෙන කායකයේ රූපේ select කරගෙන උඩින් තියෙන done කියන එක touch කරනවා. ඊට පස්සේ තප්පර කීපයක් වගේ යද්දී ඔයගොල්ලන්ට දැක් ගන්න පුළුවන් අර අපි තෝරගත්ත කාය image එකේ background එක ගොඩක් quality විදිහට අයින් වෙලා තියෙනවා. මෙතන පල්ලෙහාට තියෙන download button එක click කරලා මේ image එක ඔයා gallery එකට download කරගන්න හැකියාව තියෙනවා. මේක තමයි අදගෙන ආව වීඩියෝ එක. මම හිතනවා මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් ඔයත් මේ විදිහට ස්මාර්ට්ෆෝන් සම්බන්ධ tips and tricks දැනගන්න කැමති කෙනෙක් නම් අනිවාර්යෙන් අපේ AMW super videos YouTube channel subscribe කරන්න. ඒ වගේම photo editing වලට කැමති ඔයා දන්න කවුරු හරි ඉන්නවනම් අනිවාර්යෙන් යාට මේ වීඩියෝ එක share කරන්න. ඉතින් අපි මේ වගේ තවත් අලුත්ම වීඩියෝ එකකින් හම්බ වෙමු.